හරි සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම. එතකොට අද අපි කතා කරන්න යන්නේ කොහොමද Java අපේ ලැප්ටොප් එකට එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකට ඉන්ස්ටෝල් කරගන්න කියලා. එතකොට අද මම කතා කරන්නේ IDE එකක් පාවිච්චි කරලා මේ වැඩේ සිද්ධ කරගන්න. එතකොට මම පාවිච්චි කරන IDE එක තමයි IntelliJ IDEA එක. එතකොට ඉස්සරෝම කොහොමද මේක ගිහලා ඩවුන්ලෝඩ් කරගන්නේ, ඩවුන්ලෝඩ් කරගෙන අපි හරියට ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද, මේ ටික තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. හරි. එහෙනම් අපි ඉස්සරෝම යමු Google එකට. හරි Google එකට ගිහිල්ලා ඔයාලා තියෙන කෙලින්ම IntelliJ IDEA කියලා ගහලා ඩවුන්ලෝඩ් කියන එක දෙන්න. ඔය විදිහට දුන්නාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් JetBrains ලගේ උඩින් එන රිසෝස් එක තමයි අපිට යන්න තියෙන්නේ. හරි. මේ විදිහට ක්ලික් කරලා ගියාට පස්සේ කෙලින්ම IntelliJ IDEA මේ විදිහට අපිට වෙබ් එක බලා ගන්න පුළුවන්. මේකෙදි ඉස්සරම ඔයාලට මෙතන බලා ගන්න තියෙන්නේ IntelliJ IDEA Ultimate Edition එක. Ultimate Edition එක කියලා කියන්නේ paid එකක්. එතකොට paid එක ඔයාලට සල්ලි දීලා තමයි ගන්න වෙන්නේ. අපිට සාමාන්‍යයෙන් paid එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම දීලා තියෙනවා Community Edition එක. Community Edition එක download කරලා අපිට පුළුවන් සාමාන්‍ය විදිහට අපේ වැඩ ටික කරගන්න. හරි. එතකොට සාමාන්‍ය විදිහට තියෙන්නේ මෙතන ඔයාලට තියෙන Windows operating system එක නම් Windows එක select කරලා යන්න පුළුවන්. Mac එකක් නම් Mac OS එක select කරලා යන්න පුළුවන්. Linux නම් තියෙන්නේ Linux OS එක select කරලා යන්න පුළුවන්. හරි මම Windows එකට අදාළව ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරනවා. එතකොට ඩවුන්ලෝඩ් කරද්දී ඔයාලට ඔප්ෂන් කිහිපයක් බලා ගන්න පුළුවන්. zip එකක් විදියට එහෙම නැත්නම් exe ෆයිල් එක විතරක්. ඊට පස්සේ exe rm64 කියන මේ ෆයිල් ටයිප් එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ඩවුන්ලෝඩ් කරන version එක දැනට තියෙන්නේ 2023 දැන් මේ එන්න තියෙන version එක තමයි 2023.3 කියන version එක. දැනට තියෙන්නේ 23.2. ලේටස්ම වර්ෂන් එක බලාගන්න පුළුවන්. එතකොට දැනට තියෙන කෙලින්ම ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරාට පස්සේ ඩවුන්ලෝඩ් එක බලාගන්න පුළුවන් මේ විදිහට. දැනට මම ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මම මේක කැන්සල් කරගන්නවා. ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මේ විදිහට ඩවුන්ලෝඩ් වෙච්ච exe ෆයිල් එක බලාගන්න පුළුවන්. එතකොට සාමාන්‍ය ඉන්ස්ටෝලේෂන් එකක් විදිහට තමයි මේක කරගන්න තියෙන. අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. හරි දැනට මගේ එනවා මම මේක ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ ඔල්රෙඩි. ඒ වුණාට කන්ටිනියු කරන්න ඕනද නැත්නම් කැන්සල් කරන්නද කියලා මම කන්ටිනියු කරන්න දෙනවා මේ විදියට. ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙල්කම් නෝට් එකක් දාලා තියෙනවා IntelliJ IDEA. ඊට පස්සේ next ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක ඉන්ස්ටෝල් වෙන්න ඕන ලොකේෂන් එක දෙන්න. ඊට පස්සේ අදාළ ඩිරෙක්ටරිය දුන්නාට පස්සේ ඉතින් ඉස්සරහට යන්න තියෙන ඔයාලට ඕන ඩිරෙක්ටරි එකට දෙන්න පුළුවන්. by default සාමාන්‍යයෙන් මේ programming සයිඩ් එකට අදාළව මොකක් හරි ඔයාලා ඉන්ස්ටෝල් කරගෙනවා නම් මොකක් හරි ලැන්ග්වේජ් එකකට අදාළව IDE එකක් අනිවාර්යෙන් ඔයාලගේ OS එක තියෙන ඩිරෙක්ටරි දාන්න අමතක කරගන්න එපා. හරි එතකොට දැනට මගේ තියෙන හින්දා මම මේ විදිහට යන්නම්. ඊට පස්සේ මෙතනින් ඔයාලා ඩෙස්ටිනේෂන් එක බලා ගන්න පුළුවන්. ඩෙස්ටිනේෂන් එක අදාළ ඕන තැනකට දෙන්න පුළුවන්. by default ඔයාලා C ඩිරෙක්ටරි එකම දෙන්න try කරන්න. හරි ඊට පස්සේ මෙන්න මෙතන වැදගත්ම ටිකක් තියෙනවා. ඊට පස්සේ මේ ටිකේ ටික් දාගන්න ඕනේ ඔයාලා හරියටම IntelliJ IDEA Community Edition එකට ටික් එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ add open as a project මේක දෙන්න ටික් එකක්. ඊට පස්සේ ඔයාලා පාවිච්චි කරන මෙතන තියෙනවා java.java තියෙනවා, gradle තියෙනවා, groovy තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන්. kotlin මේ විදිහට දේවල් තියෙනවා බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලා අවශ්‍ය ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න තියෙන්නේ. මම මෙතන දැන් Java විතරක් දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන වැදගත්ම කොටසක් තියෙනවා අපේ environmental variable එක. එහෙම නැත්නම් මේ path variable එක කියන එක අපිට automatically මෙතනදී add කරගන්න පුළුවන්. මෙතන ටික එකක් දාලා එතකොට අපිට අමතරව environmental variable එක හදාගන්න කිසිම අවශ්‍යතාවක් නැහැ. හරි මේ විදිහට next දුන්නාට පස්සේ JetBrains ලගේ normal විදිහට මේ විදිහට බලා ගන්න පුළුවන් installation එක. හරි දැන් මගේ අප්ඩේට් වීමක් සිද්ධ වෙන්නේ ඔයාලගේ අලුතෙන්ම නම් ඉන්ස්ටෝල් කරන්නේ ඉන්ස්ටෝල් වෙනවා බලා ගන්න පුළුවන්. පොඩි වෙලාවක් ඇයි මේකට ඉන්ස්ටෝල් වෙන්න.
ඉන්ස්ටෝල් වුණාට පස්සේ අපි බලමු කොහොමද ඇතුලේ ක්‍රියාකාරීත්වය තියෙන්නේ කියලා. හරි මෙතන ඊට පස්සේ අපේ ඉන්ස්ටොලේෂන් එක සම්පූර්ණ වුණාට පස්සේ රීබූට් now කියලා සහ මැනුවලි අපිට රීබූට් කරන්න පුළුවන් ඔප්ෂන් දෙකක් දෙනවා මේ විදිහට මම මේක පස්සේ රීබූට් කරගන්නවා ඒක නිසා I want to manually reboot later කියන එක ටික එකක් දීලා මම ෆිනිෂ් කරනවා හරි එතකොට මේ තියෙන්නේ අපි ඉන්ස්ටෝල් කරගත්තු එක දැන් මේක ඕපන් කරගන්න පුළුවන් අපිට normal විදිහට හරි දැන් මේ තියෙන්නේ මගේ කලින් වැඩ කර තිබ්බ ෆයිල් එකක් දැන් එහෙම නැතුව මුලින්ම එන එක්කෙනෙක්ට මේ විදිහට ටිප්ස් ටිකක් එහෙම බලා ගන්න පුළුවන්. හරි මම ඒක ක්ලෝස් කරගන්නවා. දැනට මම අලුත් ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගන්න හැටි කියලා දෙන්නම්. කෙලින්ම ෆයිල් එකට ගිහිල්ලා new project ගියාට පස්සේ ඔයාලට පුළුවන් ප්‍රොජෙක්ට් එකට නමක් දෙන්න. ඊට පස්සේ ප්‍රොජෙක්ට් එකට සේව් වෙන ලොකේෂන් එකක් දෙන්න පුළුවන් යටින්. මම මෙතන දෙනවා hello world කියන එක. හරි එනවා hello world කියන එක දුන්නා ඊට පස්සේ language එක මෙතන select කරලා තියෙනවා Java කියන එක ඊට පස්සේ build system එක තියෙනවා IntelliJ කියන එක ඊට පස්සේ Java development kit එක මෙයා download කරගෙන තියෙන version 20.0.2 කියන එක හරි ඊට පස්සේ අපිට create දෙන්න තියෙනවා එතකොට මේ විදිහට අලුතෙන් create වෙලා එනවා බලා ගන්න පුළුවන් hello world කියන project එකට අදාළව මම පරණ project එක අයින් කරගන්නම් හරි මේ තියෙන්නේ දැනට අලුතෙන් open කරගත්තු project එක එතකොට මේකේ ඔයාලා කරන හැම ක්‍රියේට් කරන හැම ප්‍රොජෙක්ට් එකක්ම එහෙම නැත්නම් ප්‍රොජෙක්ට් එකට දාලා ෆයිල්ස් හැමදේම මේ source කියන එකට අදාළව තමයි ඇතුලේ ක්‍රියේට් කරගන්න ඕනේ. source එක ඇතුලේ තමයි තියෙන්න ඕනේ. හරි. එතකොට මේක අපි run කරලා බලමු. හරි. run කරාට පස්සේ මෙන්න මේ විදිහට output එක බලා ගන්න පුළුවන් hello and welcome. ඊට පස්සේ මෙයාලගේ මේ automatically build වෙන එකක් තමයි මේ තියෙන්නේ. ඒක අපි දැන් run කරගන්න අපිට ක්‍රම දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ source එක ඇතුලේ අපේ දැනට තියෙන main.java කියන ෆයිල් එක විතරයි. ඒක right click කරලා අපිට පුළුවන් run main method එක run කරගන්න. එහෙම නැත්නම් තව option එකක් පුළුවන් අපිට මෙන්න මෙතන. මෙහා පැත්තේ අපිට main එකට එහා පැත්තේ බලා ගන්න පුළුවන් run main එක කියලා තියෙනවා. ඒතර අපි select කරලා තියෙන මෙතන main කියන ෆයිල් එක අපිට ගෙලින් මෙතන run එක දුන්නාට පස්සේ automatically මේ විදිහට run වෙනවා බලා ගන්න පුළුවන්. error එකක් තියෙනවා නම් error එක බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන error එකක් පොඩ්ඩක් හදලා පෙන්නන්නම්. මෙතන semicolon එක අයින් කරලා ඔන්න run කරනවා. දැන් එතකොට unexpected error එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. line 14 ඔන්න බලා ගන්න පුළුවන්. error එක තමයි එතකොට මෙතන semicolon එකක් missing කියලා වැටෙනවා. හරි. ඔය විදිහට error එක බලා ගන්න පුළුවන් එතකොට. සාමාන්‍යයෙන් ඕක තමයි අපි IntelliJ IDEA එක setup කරගන්න ආකාරය. එහෙනම් මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මැසේජ් එකක් දාන්න පුළුවන් ඔයාලට. එහෙනම් සුබ දවසක් කියලා අලුත් වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු.